ආයුබෝවන් ආයුබෝවන් මගේ යාළුවනේ, ඔන්න YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. රුපියල් 100 ඉඳන්ම තියෙනවා. 100, 150, 200, 290, 300, 350 ඔය වගේ කැටගරීස් වලට අපි ළඟ අයිටම්ස් තියෙනවා. මේ තියෙන්නේ ඔන්න 100 එක. මේ වගේ ෂෝට්ස් තියෙනවා රුපියල් 690. ඒකට හිත යනවා. ඒක මට හොඳයි. මේ වගේ ටී-ෂර්ට් එකක් තියෙනවා, මේක 690ක් වගේ වෙන්නේ, බැක් ප්‍රින්ට් එකක් තියෙන එක. ආයුබෝවන් ආයුබෝවන් මගේ යාළුවනේ, ඔන්න YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ලබන්නා වූ අවුරුද්ද සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඔන්න අද අපි ආවේ ඌසා ෆැක්ටරි එකට. මේක තියෙන්නේ අතුරුගිරියේ කොරතොට ආරාම ගාව තියෙන්නේ. ඒගොල්ලන්ට Google Map එකේ ගහලා එන්න පුළුවන්, ඌසා ෆැක්ටරි කියලා ගැහුවාම එනවා. මේක තියෙනවා එතකොට වේයන්ගොඩ, අනුරාධපුර, යාපනය. තව මේගොල්ලන්ගේ ශාඛා තියෙනවා. රුපියල් 100 ඉඳන් ඇඳුම් තියෙනවා කිව්වා. අපි ඇතුළට ගිහලා බලමු. කිඩ්ස්, මෙන්ස්, ලේඩීස් ඔක්කොගෙම තියෙනවා කිව්වා. මෙතන ඔයගොල්ලෝ බිස්නස් එකක් කරනවා නම් මෙතන තොග දෙන්න තැන තියෙනවා. අපිට මෙතන හම්බුණා සම්පත් මහත්තයා, මෙතන මැනේජර් මහත්තයා. සම්පත් අයියා. මේ අපිට කියන්නකො මෙතන රුපියල් 100 ඉඳන් තියෙනවා කියලා නේද? ඔව්, ඔව්, රුපියල් 100 ඉඳන්ම තියෙනවා. 100, 150, 200, 290, 300, 350 ඔය වගේ කැටගරීස් වලට අපි ළඟ අයිටම්ස් තියෙනවා. මේ දවස් ටිකේ නම් සාමාන්‍යයෙන් උදේ අටහමාර රෑ දහයහමාර වෙනකන් තමා ඕපන් සහ ක්ලෝසින් ටයිම් තියෙන්නේ. අපි දැන් ඉන්නේ කිඩ්ස් එකේ. මේක රුපියල් 100. මේ තියෙන්නේ ඔන්න 100 එක. මේක තමයි රුපියල් 100ට කිඩ්ස් එකේ තියෙන්නේ. 100යි. රුපියල් 190. මේ වගේ ඒවා තියෙනවා. මේක 190. පොඩි අයට. 290. මේක 290යි. ඉතින් ඇවිල්ලා බලන්න. හරි, මේ වගේ ජෙන්ට්ස් ෂර්ට් තියෙනවා රුපියල් 490. ටී-ෂර්ට්ස් තියෙනවා ජෙන්ට්ස් එක රුපියල් 790කට. මේ වගේ ටී-ෂර්ට්ස් තියෙනවා රුපියල් 590. මේ වගේ ෂෝට්ස් තියෙනවා රුපියල් 690. 290. මේ වගේ දරුවෙක්. අපි දැන් ඉන්නේ ලේඩීස් සෙක්ෂන් එකේ. මේ වගේ නයිට් ඩ්‍රෙස් තියෙනවා රුපියල් 590 ඉඳන්. 390. 390. තව මේ වගේ ක්‍රොප් ටොප් තියෙනවා රුපියල් 290. මේක ටී-ෂර්ට්ස් දාලා තියෙනවා රුපියල් 600. ඉතින් ලේඩීස්ලට මේ වගේ ඒවා ලස්සනයි. මේ වගේ ඔෆිස් පෑන්ට් දාලා තියෙනවා ලේඩීස් ලගේ රුපියල් 690. ඉතින් ඔෆිස් යන අයට ගන්න පුළුවන්. ඇත්තටම 690ට ඔෆිස් යන කෙනෙක්ට ඇවිල්ලා බලන්න. ඉතින් ඔන්න අපිට මේ විස්තර ඔක්කොම කිව්වේ මැනේජර් මහත්තයා අපේ සම්පත් අයියා. හරි හරි. Thank you. අපි ආව ඔන්න ඇතුළට තොග දෙන තැනට අයියා කෙනෙක් හමුණා. අයියාගේ නම මොකද්ද? මම ඩීලා. මේ ෂෝට් එක තව 890ක් වගේ වෙන්නේ. මේක අපි තොග දෙද්දි 890යි. රීටේල් එකේ සාමාන්‍යයෙන් රුපියල් 990ක් 1000ක් විතර වෙන එකක් තොග දෙද්දි 890ට දෙන්නේ. කෑලි කීයක් ගන්නවද? කෑලි 6ක් ගන්න ඕන. තොග ගද්දි කෑලි 6ක් තමයි අපි ගන්න. ඒක ලස්සනයි. ඒකට හිත යනවා. ඒක මට හොඳයි. මේ වගේ ෂෝට් එකක් රුපියල් 450යි. මේ වගේ එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඇත්තටම ලාභයි 450ට. මේ හැම එකෙන්ම කෑලි 6ක් ගන්න ඕන මෙතන ගන්නවා නම් මේ තොග දෙන්න. 790ක් වගේ වෙන්නේ. මේ වගේ ටී-ෂර්ට් එකක් තියෙනවා, මේක 690ක් වගේ වෙන්නේ, බැක් ප්‍රින්ට් එකක් තියෙන එක. එතකොට මේ වගේ එකක් තියෙනවා 750ක් වගේ වෙන්නේ. තොග. එතකොට මේක තියෙන 890යි බැක් ප්‍රින්ට්. එතකොට මේක තියෙනවා අපේ 890යි. මේක 290යි. 290යි. මේක තියෙනවා 290යි. කිඩ්ස් එක කොල්ලන්ට කෙල්ලන්ට දෙකටම අඳින්න පුළුවන් දෙගොල්ලන්ටම. ඒකත් ඒක ඒක නේ. ඔව්. 290යි. මේක 390යි. 390. 190යි මේ ෂෝට් එක. 590. ඒකත් ලස්සනයි. ඔන්න ලේඩීස් සෙක්ෂන් එකට ආවා. මේ වගේ ටී-ෂර්ට් තියෙනවා 690යි. මේ වගේ පෑන්ට් තියෙනවා ඒක 790යි. මේ වගේ බැගි ටී-ෂර්ට් තියෙනවා 890යි. මේකත් බැගි ටී-ෂර්ට් එකක්. මේක 690ක් වෙන්නේ. තොග. ක්‍රොප් ටොප් තියෙනවා රුපියල් 490 ඉඳලා තියෙනවා. ඒක ලස්සනයි ක්‍රොප් ටොප් එක. 390යි 590යි. මෙතන තොග දෙන තැන මෙතන කෑලි හයක් අනිවාර්යෙන් ගන්න ඕනේ. ඉතින් අපිට ඩිලන් අයියා ලොකු සපෝට් එකක් දුන්න මෙතන. එහෙනම් අපි ගිහිල්ලා එන්න. හරි, උෂා ෆැක්ටරි ISS අපි ආරාධනා කරනවා සියලුම දෙනාට එන්න කියලා. මේ අවුරුද්දේ මේ වර්ෂයේ අප්‍රේල් මාසය පුරාවට පැවැත්වෙන මේ සේල් එකට සහභාගී වෙන්න කියලා. ගොඩක් එක්ස්පෙන්සිව් අයිටම්ස් මෙතන තියෙනවා. ඉතින් ඇවිල්ලා මෙම වෙනස අත්විඳින්න කියලා ආරාධනා කරනවා. බොහොම ස්තුතියි. ඔයගොල්ලන්ට අතන සේල් එකෙන් ඉස්සරහා තියෙන සේල් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම ඕනනම් ඇතුලේ ඇවිල්ලා මේගොල්ලෝ ෂොප් එකෙන් ගන්නත් පුළුවන් රිටේල් ප්‍රයිස් එකට. ඇඳුම් තියෙනවා. මේවා 2400 යනවා 2500ක් වෙනවා ඉතින්. ඉතින් මේ රිටේල් ගන්නවා නම් ඔයගොල්ලන්ට මේක වගේ ටී-ෂර්ට් තියෙනවා 890යි. මේ වගේ බැක් ප්‍රින්ට් එක තියෙනවා මේක 990යි. මේක 990යි. මේ වගේ ටී-ෂර්ට්. සේල් එකේ නෙමෙයි, එළිය නෙමෙයි ඇතුලේ. ඔන්න ලේඩීස්ලාට තියෙනවා ලස්සන ගවුන් ටිකක් 1000 මේක 1900ක් වෙනවා. මේ වගේ ඒවා අර දිගටම තියෙනවා.